මම අපේ නංගිත් එක්ක තියෙන සම්බන්ධය වහාම නතර කරන්න ඕනේ. මම උඹට කලිනුත් කිව්වා. හරි? කලබල වෙලා පාර ඇවිත් නගරේ වීරයා ප්‍රතිවාදීන්ගේ කඳවුර වෙයි දැඩි ලෙස භීතිය ගැම්ම තමයි එයාගේ නම. එකේ නිකන් බය කියලා දෙයක් පේනවා. ඒ ඇස් දෙකේ. එහෙනම් ඉතින් ගිහින් ගහපන්. Local VJ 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 Local VJ ජය කොඩිය නගන අපේ ලෝකල් VJ. ඒ! මෙහාට. ඇයි මොකද? මම අපේ නංගිත් එක්ක තියෙන සම්බන්ධය වහාම නතර කරන්න ඕනේ. මම උඹට කලිනුත් කිව්වා. හරි? ඇයි? නැවැත්තුවේ නැත්තම් ඔයා මට මොනා කරන්නද? අපි කොරෝනා වලින් පස්සේ යමු යකෝ. අවුස්ස ගන්න එපා අපි යමු සක්කිලි. මොකද්ද බ කියන්නේ? හිටපන් මං ඔබට හොඳ වැඩේ කරන්නද? ඇයි උඹ මට මොනා කරන්නද? හෙලෝ. හෙලෝ විජය අයියේ. ඔයා කොහෙද ඉන්නේ? මම ලැට් එකේ බං ඉන්නේ. ඉක්මනට එන්න අයියේ. මට එකෙක් අත තිබ්බා. මට මූ ඉවරයක් කරන්න ඕනේ. I am waiting. කලබල වෙලා පාර ඇවිත් නගරේ වීරයා ප්‍රතිවාදීන්ගේ කඳවුර වෙයි දැඩි ලෙස භීතිය ගැම්ම තමයි එයාගේ නම දන්නවනේ හැමෝම මෙන්න එනවා බලන්න local VJ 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 local VJ ජය කොඩිය නගන අපේ ලෝකල් VJ. අයියේ මේ මූ තමයි අයියේ මට ගැහුවේ. අයියා දෝ එකක් කන පැලෙන්න ගහන්න ඕනේ අයියේ. මගේ සයිස් එක බලපන්කෝ මේ. ගහමු, ගහමු අයියේ. එනවද? මේ මල්ලි අපි මූට අදම වහන්න ඕනේ. ඔව් ඔව් අය අද ගහන්න දෝ අය. මේ බැරිද මල්ලි මේ මූට මේ වෙන දවසක ගහන්න? අද නිකන් මට නිකන් කම්මැලි වගේ. ඔයා බය වුණාද? බය? උඹට මගේ ඇස් දෙකේ නිකන් බය කියලා දෙයක් පේනවද? මේ ඇස් දෙකේ. එහෙනම් ඉතින් ගිහින් ගහපන්කෝ. හරි හරි බං ගහමු ගහමු. යා රාණි නාන් பார்த்த உனக்கு பயமில்லையா? நான் ஒரு தடு சொன்னா ஒரு தடு சொன்ன மாதிரி துணிவிருந்தா மோதிப்பார், பயமிருந்தா ஓடிப்பார். நான் யார் தெரியுமா? சிங்கம் டோ, சிங்கம் டோ. සිංගම් ඩෝ. අයියේ ඒ අයියේ නැගිටපන් අයියේ මේ මූට තව දෙමළ කෑල්ලක් කියපන්. අයියේ නැගිටපන්. A few moments later. ඒ විජය අයියේ විජය අයියේ විජය අයියේ. දැන් කොහොමද සිංහයා? දිව්වා නේද? අනේ අයියේ මට නම් මොකුත් කරන්න එපා. ඉතින් කොන්ද අමාරුව. බාප්පට අපස්මාරේ. පුංචි නඳුම ලොකු අම්මට මේ වැස් පොරේ. ගෙදර බල්ලා කකුලත් කොරයි අයියේ. තොට මම.